විවෘතයට වේදිකාවක්. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ නාට්‍ය උළෙල පසුගිය දවසක ආරම්භ වෙලා තිබුණා. එහිදී විශේෂ අවස්ථාවන් රැසක් ඔබට දැක ගන්න තිබුණත් අපි හිතුවා ඔබත් එක්ක මේ නාට්‍ය උළෙලේ සුවිශේෂීම අවස්ථාවක් වන දශම නාට්‍ය පිළිබඳව ඔබට කරුණු කියන්න. එහෙමනම් මේ සූදානම් වෙන්නේ විවෘත විශ්වවිද්‍යාලයේ පැවැත්වුණු නාට්‍ය උළෙල 2025 බලන්න. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය සංවිධානය කළ විවෘතයට වේදිකාවක් නාට්‍ය උළෙල 2025 පසුගියදා ආරම්භ වුණා. එහිදී නාට්‍යකරුවන් රැසකගේ නාට්‍ය නිර්මාණ රැසක් විවිධ මාධ්‍යයන්ගෙන් එළි දැක්වුණා. එහිදී ගයන් ඕවිටගේගේ දශම වේදිකා නාට්‍ය එළි දැක්වුණේ මෙසේයි. එය නම් කර තිබුණේ ඇස් අරන් දවල් දකින හීන දශම ලෙසයි.